මේ ඔබ දකින්නේ නාවලපිටිය මාර්ගයේ නායාමක් හේතුවෙන් සිදුවී ඇති අනතුරක ස්වභාවික දසුන් වේ. මෙම නායාමෙන් මිනිසුන් බොහෝ දෙනෙක් පස් අතරට යට වී ඇති බව ගම්වසින් විසින් පවසන ලදී. තවද වෑන් රථයක් හා ත්‍රිරෝද රථයක සුන්බුන් දක්නට ලැබෙයි. පහලින් වැටි ඇති දුම්රිය මාර්ගය සම්පූර්ණයෙන්ම විනාශ වී ඇති අතර දුම්රිය මාර්ගය පිළිසකර කිරීමට බොහෝ කාලයක් ගත වෙන බව ගම්වාසීන් විසින් පවසයි. තවද පහලින් නැති කුකුල් ගොවිපළ සම්පූර්ණයෙන් විනාශ වී ඇති අතර මේ සුන්බුන් අතර මිනිස් ජීවිත රසක් මිහිදන් වී ඇති බැවින් ඒ සියලුම දෙනාට කිසිදු භවයක මෙවැනි අකල් මරණයක් සිදු නොවේවායි මාගේ ප්‍රාර්ථනයයි.